Gambling addiction is more dangerous than poison. I have spent my whole life experiences different type of casino games and now I pay for 3 to 4 hours a day. Playing at the casino is just fun and not a way to make money. Always remember, gambling isn't for everyone. So never take it lightly and never try. සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් අරගෙන ආවේ කොල්බෙට් කියන ඇප් එකේ කොහොමද ඔයාලා ගේම් සෙල්ලම් කරලා සල්ලි earn කරන්න කියලා. ඉතින් ඔයාලා තාම කොල්බෙට් කියන එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ පැත්තේ තියෙන ප්‍රොමෝ කෝඩ් එක දාලා කොල්බෙට් එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඔයාලා අනිවාර්යයෙන්ම චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක මේ පැත්තේ තියෙන ප්‍රොමෝ කෝඩ් එක චිකන්, මේ චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන ඔයාලට බෝනස් අරගන්න පුළුවන්. ඔයාලට රුපියල්, ඒ කියන්නේ ඔයාලා රුපියල් 1000ක් දැම්මොත් රුපියල් 1000ක් ඔයාලට බෝනස් එකක් අරගන්න පුළුවන්. 100%ක් බෝනස් එකක්. ඒක ඔයාලට රුපියල් 50000ක් වෙනකම්ම බෝනස් අරගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යයෙන්ම ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා බලන්න. මේක ලංකාවට අලුත් සයිට් එකක්. ඔයාලට බලන්න පුළුවන් මගේ බැලන්ස් එකේ මේ එනකොට ලොකු ගාණක් තියෙනවා. රුපියල් දෙලක්ෂ විසිදෙදාස් දෙසිය අස්, රුපියල් දෙලක්ෂ විසිදෙදාස් අටසිය අසූවක් තියෙනවා. සත පනස් අටකුත් තියෙනවා. මේ ඔක්කොම මං ගේම් සෙල්ලම් කරලා හොයපු සල්ලි. අදත් මං ඔයාලට පෙන්නන්නම් කොහොමද ගේම් සෙල්ලම් කරලා සල්ලි earn කරන්න කියලා. ඉස්සෙල්ලම මං මෙතන පොපියුලර් කියන එකට එනවා. පොපියුලර් කියන එකට ඇවිල්ලා මං කොඩ් ගේම්ස් එකට යන්න, කෝල් ගේම්ස් එකට යන්න මෙහෙම පල්ලෙහාට ගිහිල්ලා මෙතන තියෙන for you කියන එක සිලෙක්ට් කරගන්නවා. For you කියන එක සිලෙක්ට් කරගත්තාම ඔයාලා මෙතනින් බලන්න පුළුවන් ලොකු ලොකු ගේම්ස් ටිකක් තියෙනවා. මං අද සෙල්ලම් කරන්න යන්නේ මෙතන all කියන එක දාන ඔක්කොටම කලින්. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලන්න පුළුවන් අපි මේ කලින් මේවා ගොඩක් ඒවා සෙල්ලම් කරා. අද අපි සෙල්ලම් කරමු මේ වයිකින් කියන ගේම් එක. කොහොමද වයිකින් ගේම් එක? ඒකේ අපිට වින් කරන්න පුළුවන්ලු 12 ගුණයක් වෙනකම්. ඒ කියන්නේ අපි රුපියල් 1000ක් දැම්මොත් අපිට රුපියල් 12000ක් වෙනකම් ගන්න පුළුවන්ලු. මං මෙහෙම වයිකින් කියන එක උඩ සිලෙක්ට් කරගන්නවා. වයිකින් කියන එක උඩ සිලෙක්ට් කරගත්තාම ඔයාලට බලන්න පුළුවන් මේක ලෝඩ් වෙනවා. හරි. මේකත් කලින් ගේම්ස් වගේම තමයි ඔයාලට බලන්න පුළුවන්. මෙතන මේක මං කලින් සෙල්ලම් කළා නෑ. අපි සෙල්ලම් කළාම බලමු කොහොමද සෙල්ලම් කරන්න තියෙන්නේ කියලා. මං හිතන්නේ මේකෙත් මෙතන මේ amount මේ play icon එකට එහා පැත්තේ තියෙන කොට ක්ලික් කරගත්තාම amount එක බලා ගන්න පුළුවන්. මේකෙත් අපිට රුපියල් 100 දාන්න පුළුවන්. මං මෙතන මෙහෙම 100ක් කියලා දෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට ඔටෝ බෙට් දාන්නත් පුළුවන්. 5 ගුණයක්ද, 10 ගුණයක්ද, 25 ගුණයක්ද, 50 ගුණයක්ද, අන්ලිමිටඩ්ද? එහෙම ඔයාලට කැමති ගාණක් ඔයාලට ඔටෝ දාන්න පුළුවන්. ඒක දුන්නාම මේකේ ඔටෝම බෙට් ටික වැටෙනවා. ඊට පස්සේ ඔයාලා නිකන් බලන් ඉන්න විතරයි තියෙන්නේ. අද අපි මැනුවල් සෙල්ලම් කරන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ මොනවද තියෙන්නේ, කියන්නේ මොකද්ද මේ ගේම් එක කියලා. ගේම් එක මොකද්ද කියලා බලන්න මෙතන මේ ප්‍රශ්නාර්ථයක් තියෙන බලා ගන්න පුළුවන්. අපි ඒක උඩ ක්ලික් කරලා බලමු. ඒකේ බලන්න පුළුවන් ඔයාලට මේ සම්පූර්ණ නීති ටික තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් this game is 5 real game with 2 play lines. Please place the bet in the intake stake. අපිට රුපියල් දෙලක්ෂ රුපියල් සීය තමයි අඩුම. රුපියල් විසිනමදාස් නවසිය හතලිස් දෙක සත පනස් පහක් වෙනකම් මැක්සිමම් බෙට් එකක් අපිට ඒකේ තියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙහෙම නීති ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ ඔඩ් කියන එක ආවොත් එහෙම ඔයාලට මෙන්න මේ ගාන ගන්න පුළුවන්. ඔයාලට මේ පළවෙනි එක ආවොත් එහෙම ඒවා තුනක් ආවොත් එහෙම බිංදු දශම පහෙන් ගුණ වෙනවා. ඒ වගේ හතරක් ආවොත් එහෙම එකෙන් ගුණ වෙනවා. පහක් ආවොත් එහෙම ඒක දෙකෙන් ගුණ වෙනවා. ඒ කියන්නේ අපි රුපියල් 100ක් දැම්මොත් එහෙම අපිට රුපියල් 200ක් අරගන්න පුළුවන් මෙයා පහක් ආවොත්. ඊට පස්සේ අනිත් එකෙත් ඒ ගානම තමයි. එහා පැත්තේ තියෙන එකේ මේකේ බිංදුව දශම පහයි, බිංදු එකයි, හතරක් ආවොත් පහක් ආවොත් දෙකයි. ඊට පස්සේ අර පොතක් වගේ තියෙන එකේ තුන්වෙනියට තියෙන එක. තුන් ඒ කියන්නේ මේක ඔයාලට මට ඇදලා පෙන්වන්න විදියක් නෑ. ඒකෙන් ඔයාලට පුළුවන් ඒක තුනක් ආවොත් එකක් එනවා, ඊට පස්සේ හතරක් ආවොත් දෙකක් එනවා, පහක් ආවොත් තුනක් එනවා. ඒ කියන්නේ ඒකේ පොත් පහක් ආවොත් එක පොලිමට මං හිතන්නේ එහෙම තමයි ඇත්තේ. පොලිමට පහක් ආවොත් එහෙම අපිට ඒකේ පුළුවන් රුපියල් 100ක් දැම්මොත් එහෙම රුපියල් 300ක් වගේ අරගන්න. ඊට පස්සේ මේ පූසගේ එකත් ඒ ගානම තමයි. ඊට පස්සේ. ඔයාලට මේ යටම එක යටම දෙකෙන් බලා ගන්න පුළුවන්. යට එකත් අර පොලි එකට කඩුවක් තියෙන එකෙත් ඒකෙත් 1යි, 3ක් ආවොත් එකක් ගන්න පුළුවන්, 4ක් ආවොත් දෙකෙන් ගුණ වෙනවා, 5ක් ආවොත් තුනෙන් ගුණ වෙනවා. මේ පලිහක් තියෙන එකෙන් එක ළඟ 3ක් ආවොත් එහෙම අපිට තුන් ගුණයක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි රුපියල් 100ක් දැම්මොත් එහෙම අපිට රුපියල් 300ක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රොෆිට් එක රුපියල් 200යි. 4ක් ආවොත් එහෙම පස් ගුණයක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 500ක් දැම්මොත් සෝරි රුපියල් 100ක් දැම්මොත් අපි රුපියල් 500ක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රොෆිට් එක රුපියල් 400යි. ඒ වගේ කෑලි පහක් ආවොත් එහෙම අපිට 10 ගුණයක් අරගන්න පුළුවන්. 10 ගුණයක් කියන්නේ ඒ කියන්නේ අපි රුපියල් 100ක් දැම්මොත් එහෙම අපිට රුපියල් 1000ක් අරගන්න පුළුවන්. 1000ක් කියන්නේ අපි රුපියල් 900ක් ප්‍රොෆිට් එක. ඊට පස්සේ ඔයාලට මේ යට තියෙන විදිය යට එකත් ඒ ගානම තමයි. ඔයාලා මේ පෙන්නන විදිය ආවොත් තමයි අපිට අරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ එක පොලිමට තියෙන පොලින් තුනට තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේ තියෙන ත්‍රිකෝණ විදිහට එක විදි තියෙනවා, ක්‍රම 20ක් තියෙනවා. ඔයාලට මේ 20, මේ 20 නෙමෙයි, මෙතන 20 නෑ, ඒ අංක 20 දාලා තියෙනවා. ඒ විදිහට ආවොත් එහෙම එකම අයිකන් එක ඔයාලට අරගන්න පුළුවන්. අපි සෙල්ලම් කරලා බලමු. අපි රුපියල් 100 පටන් ගමු. ඊට පස්සේ අපි 100න් නිකන් සෙල්ලම් කරලා බලමු කොහොමද සෙල්ලම් කරන්නේ කියලා. මම මෙතන ප්ලේ අයිකන් එක දෙනවා. නෑ. ඊට පස්සේ මං තව එකක් දෙනවා. ඒකත් නෑ. මං දෙකෙන් පොඩ්ඩක් ගුණ කරනවා. ඒකත් නෑ. ඒකත් ආන් එකක් ආවා දැක්ක. අම්මට ශ්‍රී ආවා. රුපියල් 150ක් ආවා. දැක්කද එකපාර ලයින් එකක් වගේ ගියා. රුපියල් 100ක් දැම්මා 150ක් ආවා. ඒ කියන්නේ ප්‍රොෆිට් එක 50ක් තියෙනවා. ඒකේ ඒ කියන්නේ ඒක එහෙම තිබ්බොත් එහෙම ඒක අයින් වෙලා ඊට පස්සේ තව එකක් උඩින් එනවනේ. එහෙම තමයි ගේම් එක සෙල්ලම් කරන්න තියෙන්නේ. ඒක නෑ. ඒකත් නෑ. ඒකත් නෑ. අංකයි රුපියල් 100. ඊට පස්සේ අපි නිකන් බලමු රුපියල් 200ක් දාලා මොන ගණන් කරලා 200ක් දැම්මා. නෑ. අපි 100න්ම සෙල්ලම් කරලා බලමු. ස්පේට් ස්පේට් තව එකක් දුන්නා. එකයි රුපියල් 200ක් ආවා. ඔයාලට මේ දේ තමයි මේක සෙල්ලම් කරන්න තියෙන්නේ. මං හිතනවා ඔයාලට මේ ගේම් එක තේරෙන්නේ නැති කියලා. මං මේකේ තුනක් වින් කරා. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාලා තාම ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්න නැත්නම් ඔයාලට පුළුවන් මේ පැත්තේ තියෙන චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා ඔයාලට බෝනස් අරගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරලා බලන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.